උර ඈතින් තියාගන්න වගේ ටාගට් එක. හඳ නෙමෙයි, හඳට එහා පැත්තේ තියෙන්න ඕනේ. හඳ මේ හරි ළඟ තියෙන්නේ. හඳට එහා පැත්තේ තියෙනවා පේන්නේ නැත්තම් දුරින් තියෙනවා තරු. ඒ තරු වලින් වගේ ඩෙස්ටිනේෂන් එක මාක් කරන්න. අන්තිම ටාගට් එකේ ඈත දුරින් මාක් කරන්න. අඛණ්ඩව දිගටම මේ ගමන යන්න. නවත්තන්න එපා. හිමින් වුණාට කමක් නෑ. හයියෙන් දුවන්න පුළුවන් වෙලාවට හයියෙන් දුවන්න. හති වැටුනොත් හිමින් හරි යන්න. තුවාල වුණොත් බඩ ගාගෙන හරි යන්න. නවත්තන්න එපා. දිගටම යන්න. ඔයාට වඩා දක්ෂයන් ඕන තරම් හම්බ වෙයි. ඔයාව පහු කරන් දුවගෙන යන උන් ඔයාට හම්බ වෙයි මේ යන ගමනේ. යන්න දෙන්න. ඔයා ඔයාව මෙෂර් කරන්න. ඔයාව මෙෂර් කරලා ඔයාගේ වර්ධනය හැමදාම බලන්න. ඔයාට වඩා දක්ෂයෝ ඉන්නවා. ඒක කරන්න දෙයක් නෑ. උන්ට යන්න දෙන්න. කෙඳිසේම රන්වන් ඉරිඟු.